Hadi ඔන්න ෆැග්ගාම ඉතින් දෙම්ම යාතල්නේ ඔන්න ෆැග්ගාම MR සුද්දා කියන YouTube channel එකට ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න යාළුවනේ. 1K ගාගම යාළුවනේ කොහොම හරි දඟල දඟල සබ්ස්ක්‍රයිබ් 1K ගාමු. ඉතින් අපි ගාන්නේ වන් ටැප් විතරක් ගාමු යාළුවනේ. ඒ ටිකක් වැඩ් එක්කම ඉන්නේ. ඉතින් යාළුවනේ ඔය කෝල් එක එනවා යාළුවනේ. අපි ග්‍රැනයිට් එකක් දාන්න නැතුව ගමු යාළුවනේ. ඉතින් යාළුවනේ බලමු අපි. යාළුවනේ ඉතින් මෙයා ඕල් තුනම ඉවරයි යාළුවනේ. තුන යාළුවනේ. යාළුවනේ යාළුවනේ. ඉතින් ගාගමු. ඊට පස්සේ අපි ගාමු යාළුවනේ BR එකක්. BR එකෙන් කිල් දෙක තුනක් මේ වැඩේ ඇත්ත කොහොම හරි කරවන්න. එයා ඔළුවටම ගැව්වා. ඔයාලට ඉතින් දිගටම ටොප් කරන්න ඕන නම් ගිමා එඩිට් කියලා සර්ච් කරලා බලන්න. එතකොට ඕන නම් ඔයාලට නිකනුත් වීක්ලි එකක් හම්බ වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දැම්මොත් ඉතින් ඒකත් අවුලක් නෑ. ඔයාලට නිකන් වීක්ලි එකක් දානවා. කමෙන්ට් බොක්ස් එකේ දාන්න ඉතින් යාළුවනේ මේ ID එකේ දාගෙන යන්න යාළුවනේ. ඉතින් ගැම්මටම ආව යාළුවනේ. මේ මගේ යාළුවෙක්ගේ දරුවක් කරන්න ඕන ඒක හින්දා ඒක ලයිව් එකක් දාලා දෙනවා යාළුවනේ. එයා ඉතින් හරිම හොඳයි. එයා ඉතින් මට හොමට් එකකුත් දුන්නා. ඔයාලට හොමට් එකක් ඕන නම් කියන්න මං නිකන් දෙනවා යාළුවනේ. ඉතින් හදපු එක. ඔයාලා ඉතින් අවුලක් නෑ නේ යාළුවනේ. තව ඉන්න ඕන කස්ටමර් ගන්න එක්කෙනෙක් ටොක් කරලා දෙන්න යාළුවනේ. ඉතින් අපි ඔයාලා නිකන් වීක්ලි මන්ත්ලි දාලා දෙනවා. ඉමෝට් එකක් දාලා යන් යාළුවනේ. ඉතින් යාළුවනේ හරි සුන්දර කාර්යයක් මේ දැන් පාන යාළුවනේ හොඳටම. ඔයා ඕක බෝල් ගන්න යාළුවනේ. ඔය යාළුවනේ තුනට එකක් වශයෙන් ඉතින් ලකුණු කූරුවක් තියෙනවා. ඔක්කොම කිව්වා මගේ ඇකවුන්ට් එකේ 20 යාළුවනේ. මම ඒකෙන්ද අපේ අයියා සෙල්ලම් කරන බොට් ඇකවුන්ට් එකක් අරගත්තා. අයියා ගාව තියෙන ලෙවල් 84. එයාත් එයා ඒකෙන් ඉතින් ලයිව් කරනවා. ඉතින් මම මේ බොට් ඇකවුන්ට් එක ලයිව් කරන්න හිතුවා. මම PC ගන්න යාළුවනේ ඉතින් ලැග් නැතුව ගාදා යාළුවනේ. අන්‍යයන් බොටා යන්නේ යාළුවනේ ඉතින් සීරියස්ලි කිව්වම අපි ඉස්සෙල්ලා ප්ලේන් තිබ්බා යාළුවනේ ඉතින් ඉස්සෙල්ලා රීජන් එක තියා මොනවා එඩිට් කියලා මං දාලා තිබ්බා යාළුවනේ නම. මං මගේ තිබිච්ච උන්ට අයිඩියා එකක් කියන්න. ඔයාලා ඕන නම් එකක් ගාලා බලන්න යාළුවනේ. මගේ තිබ්බ එකේ අයිඩි එක 40යි 81යි 99යි 427 යාළුවනේ. ඉතින් ඒක හරිම සුන්දර ඇකවුන්ට් එකක් යාළුවනේ. දෙකේ ෂොටි එක තිබ්බා, යුවා හයක් තිබ්බා යාළුවනේ. තුනක් මැක්ස් කරලා තිබ්බා යාළුවනේ. ඉතින් මේ ඇකවුන්ට් එක කවුරු හරි උස්සලා යාළුවනේ. ඔය BC එකේ තිබ්බ ඇකවුන්ට් එක. අවුලක් නෑ යාළුවනේ. ඉතින් මගේ ඇකවුන්ට් එක ඔයාලා පොඩි මුල ඉඳන්ම ගන්න යාළුවනේ. යාළුවනේ තියෙන්නේ. යාළුවනේ අපි යනවා යාළුවනේ. ඉතින් ආයිත් දවසකින් අපි හම්බෙමු යාළුවනේ..